එතකොට අපිට විස්තර ඇතිව කතා කරන්න පුළුවන්. එතකොට මට විස්තර ඇතිව උගන්වන්න පුළුවන්. එතකොට මට විස්තර ඇතිව ඉගෙන ගන්න පුළුවන්. ඔය එතකොට කියන අදහස දෙන්නේ මොන වචනෙන්ද? ඒත් එකම විස්තර ඇතිව කියන අදහස දෙන්නේ ඉංග්‍රීසි වල මොන ෆ්‍රේස් එකෙන්ද? අපි යන්නේ ඒ කොටස තමයි මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ. එතකොට කියන අදහස දෙන්නේ then වලින්. THEN then. විස්තර ඇතිව in details. In details. එතකොට ඔය කොටස් දෙක වාක්‍යයේ දෙපැත්තට එනවා. මුලට එතකොට then විස්තර ඇතිව in details. දැන් ඔයාලට කියන්න ඕන අදහස තමයි එතකොට අපිට විස්තර ඇතිව කතා කරන්න පුළුවන්. ඔයා ඔයාගේ යාළුවෙකුට කියනවා right. එතකොට අපිට විස්තර ඇතිව කතා කරන්න පුළුවන්. Then we can talk in details. In details විස්තර ඇතිව. Then we can talk in details. එතකොට අපිට විස්තර ඇතිව කතා කරන්න පුළුවන්. එතකොට කෙනෙක් කියනවා එතකොට මට විස්තර ඇතිව ඉගෙන ගන්න පුළුවන්. හොඳට විස්තරාත්මකව හරි පැහැදිලිව ඉගෙන ගන්න පුළුවන්. එතකොට then මට පුළුවන් ඉගෙන ගන්න I can learn in details. Then I can learn in details. එතකොට මට විස්තර ඇතිව ඉගෙන ගන්න පුළුවන්. එතකොට මට විස්තර ඇතිව උගන්වන්න පුළුවන්. ගුරු මේ වීඩියෝස් බලනවා බොහෝ වෙලාවට. ඕකේ. එතකොට එයාට කියන්න පුළුවන් right. එතකොට මට විස්තර ඇතිව උගන්වන්න පුළුවන්. Then I can teach. Then I can teach in details. Then I can teach in details. Then I can teach in details. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් එතකොට එයාලට පුළුවන් විස්තර ඇතුව පැහැදිලි කරන්න. එතකොට එයාලට පුළුවන් they can පැහැදිලි කරනවට මොකක්ද පැහැදිලි කරනවට කියන වචනේ. අපි පැහැදිලි කරනවට කියනවා explain කියලා. explain. එතකොට එයාලට පැහැදිලිව නැත්නම් විස්තර ඇතිව උගන්වන්න මේ පැහැදිලි කරන්න පුළුවන්. එතකොට එයාලට විස්තර ඇතිව පැහැදිලි කරන්න පුළුවන්. then they can explain in details. Then they can explain in details. එතකොට යාලට විස්තර ඇතිව පැහැදිලි කරන්න පුළුවන්. right. ඔයා කෙනෙකුට කියනවා let's meet in the evening. අපි හවස හම්බෙමු. let's meet in the evening. අපි හවස හම්බෙමු. එතකොට අපිට විස්තර ඇතිව සාකච්ඡා කරන්න පුළුවන් මේ ප්‍රශ්නේ ගැන. එතකොට අපිට විස්තර ඇතිව සාකච්ඡා කරන්න පුළුවන් then we can discuss in details. Then we can discuss in details මේ ප්‍රශ්නේ ගැන about this problem. okay. එතකොට ඔයාලට කියන්න ඕනේ එතකොට අපිට විස්තර ඇතිව සාකච්ඡා කරන්න පුළුවන් මේ ප්‍රශ්නේ ගැන. then we can discuss in details about this problem. අපිට ඕක කොටස් දෙක මාරු කරන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ විදිහට. Then we can discuss about this problem in details. පැහැදිලිනේ? Then we can discuss about this problem මේ ප්‍රශ්නේ ගැන in details. විස්තරාත්මකව නැත්නම් විස්තර ඇතිව. right? ඔයා කෙනෙකුට මෙහෙම කියනවා. right. එතකොට මට පුළුවන් විස්තර ඇතුව පැහැදිලි කරන්න. විස්තර ඇතුව පැහැදිලි කරන්න පුළුවන්. right. ඒතර පැහැදිලි කරනවට මම කලින් කිව්වා explain. okay. then I can explain in details. Then I can explain in details. right. අපි හිතමුකෝ ඔයාලට කෙනෙක් මොනවා හරි ડોකියුමන්ට් එකක් දෙනවා. right. එතකොට ඔයා කියනවා right.
මට මේ ડોකියුමන්ට් එක විස්තර ඇතිව කියවන්න පුළුවන්. නිකන් ඔහේ උඩින් පල්ලෙන් කියවනවා නෙමෙයි. මට මේක විස්තරාත්මකව කියවන්න පුළුවන්. Then I can read this document in details. Then I can read this document in details. එතකොට මට මේ ડોකියුමන්ට් එක විස්තර ඇතිව කියවන්න පුළුවන්. right. ඉතින් මේ then කියන වචනේත් එක්ක in details කියන වචන දෙක භාවිතා කරලා පොඩි අදහස් ටිකක් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට ඉගෙනුවා. හරි ලස්සනට මේවා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයා ඉංග්‍රීසි කතා කරද්දී. right. ඉතින් මේ දේවල් හොඳින් ප්‍රැක්ටිස් කරනවා නම් කතා කරන්න බැරි වෙන්නේ නැහැ. okay right. so goodbye.